Kitchen Flavors YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මුලින්ම මගේ වීඩියෝ බලන කෙනෙක් නම් මේ වීඩියෝ එකට පහළින් තියෙන රතු පාට subscribe button එක සහ ඊළඟින්ම තියෙන bell icon එක click කරන්න. අද මම ඔයාලට 5 ingredients වලින් chicken fillet එක crispy හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න හදන්නේ. හරි පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. Okay, shall we start? මේ තියෙන මගේ 5 ingredients මම මුලින්ම මේ වගේ එකක මේකට කඩලා දාගන්නවා. මම මේ chop කරගන්නේ garlic දෙකක් තමයි chop කරගන්නේ මේ විදියට. මේ තියෙන bread crumbs, මේ තියෙන flour, මේ තියෙන්නේ chicken breast එක මම මේ විදියට කපාගෙන තියනවා slices විදියට. ඔයාලත් මේ විදියට කපා ගන්න. දැන් මම මේ හැම එකටම දාගන්නේ pepper ටිකක් තමයි දාගන්නේ. මෙන්න මේ විදියට chicken එකට, egg එකට, flour එකට, ඒ වගේම bread crumbs වලට fillet වලට දාගන්න ඕනි. ඊළඟට මේ දාන්න යන්නේ salt. හැම එකක්ම හොඳින් මික්ස් කරගන්න ඕනේ මේ විදිහට. දැන් අපි මේ විදිහට chicken එක හොඳට salt එක හැම පැත්තටම යන විදිහට මේ විදිහට මික්ස් කරගමු. flour එක හොඳට ගා ගන්න. මෙන්න මේ විදියට ටිකක් තද කරලා හොඳට ගා ගන්න. ඊළඟට මේක අපි egg එකේ හොඳට දාලා දෙපැත්තම හොඳට ගාගමු. ඊළඟට මේක නැවත වතාවක් අපි fry එකට තමයි දාන්නේ. egg එකත් එක්ක හොඳට mix වෙලා fry එක හැලෙනවා එතකොට. දැන් අපි මේක bread crumbs එකේ හොඳට මේ විදිහට එහෙම දාගන්න ඕනේ. හරිම crispy හැදෙනවා මේ විදිහට හදපුවාම. ගොඩක් fry වෙන්නේ නැතුව crispy ගතියට රසට තියෙනවා. මේ තියෙනම හදාගත්ත chicken fillet ටික දැන් oil එක රත් වෙලා තියෙන්නේ. මම ඒකට මේකෙන් pieces දෙකක් දානවා. මේ විදිහට දාගන්න. ten minutes විතර මේක එක පැත්තක් මේක low heat එකේ තමයි fry වෙන්න ඕන. මෙන්න මේ විදිහට brown color ආවට පස්සේ අපි මේක turn කරගන්නවා. මෙන්න මේ විදිහට medium heat එකේ මේ side එකත් අපි fry කරගමු. කොටක් කින්දර වැඩි කරගන්න එපා. දැන් මේ ඊළඟ side එකත් හොඳට fry වෙලා තියෙන්නේ. මම මේක දෙපැත්ත ටිකක් කින්දර වැඩි කරලා මේ විදිහට fry කරගන්නවා. fry වෙලා ඉවරයි මේක. දැන් මේක ගන්න තමයි හදන්නේ.
මේ තියෙන්නේ මම හදාගත්ත චිකන් ෆිලට් එක. මේ බලන්න මේක හරියට ක්‍රිස්පියට තියෙනවා. අපි බලමු මේක කට් කරලා කොහොමද තියෙන්නේ කියලා. කපත් ඉක්මනට හොඳට දැනෙනවා ක්‍රිස්පි ගතිය. මේ බලන්න ඇතුළ හොඳට වයිට් එකට ලස්සන තියෙනවා. ගොඩක් ෆ්‍රයි එකක් නෑ. හරිම ටේස්ට් මේක. ඉතින් ඔයාලත් මගෙන් මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අනිත් අයට කරන්න ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.